ඉතින් අද අපි බලමු මෙන්න මේ වගේ සිනමැටික් ලුක් එකක් එන විදිහට වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. සුබ දවසක් පිළිගන්න හැමදෙනාම vibexlk YouTube channel එකට. ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන Filmora tutorial එකක්. ඉතින් අද අපි බලමු කොහොමද Filmora software එකේ හරහා සිනමැටික් ලුක් එකක් එන විදිහට වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් මේක හරිම ලේසි ක්‍රමයක්. ඉතින් මම හිතුවා මේ දේ ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ කියලා. මොකද සාමාන්‍යයෙන් unboxing videos වගේ කරන අයට ඉතින් ඒකේ ට්‍රේලර් videos වගේ ක්‍රියේට් කරනවා නම් ලොකු softwares වලට යන්න බැහැ. ඒ කියන්නේ Premiere Pro වගේ කරන්න අමාරු අය Filmora එකෙන් වගේ edit කරන අය ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ට පුළුවන් මේ ක්‍රමයෙන් unboxing video එකගේ trailer එකක් වුණත් හදාගන්න cinematic look එකකට. ඉතින් මාත් පෞද්ගලිකව cinematic trailers හදනවා. හැබැයි මම මේක කරන්නේ Premiere Pro එකෙන්. ඉතින් Premiere Pro බැරි අයට Filmora එකෙන් කරන්න තියෙනවා කියන්නේ ලොකුම වටිනාකමක් ඒක. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා Filmora වලින්. ඊට කලින් තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන උඩ subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. ඒ වගේම දිගටම මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් තාත් විශේෂ කාරණාවක් කියන්න ඕනේ. ඉතින් Filmora videos වලට තාම අලුත් කෙනෙක් නම් advance එකට යන්න කලින් ඔයාලා මුලින්ම ගිහිල්ලා මේකේ playlist එකේ තියෙනවා Filmora basic steps ටික. ඉතින් ඒව follow කරලා එන්න. එතකොට ඔයාලට ගොඩාක් දුරට ලේසි වෙයි advanced tutorial ටික කොහොමද කරගන්නේ කියලා තේරුම් ගන්න. මොකද මම මේ වෙලදී ආයි කියලා දෙන්නේ කොහොමද import කරගන්නේ, කොහොමද export කරන්නේ, කොහොමද effects දාගන්නේ කියන එක මේ videos වලට අවශ්‍ය වෙන විදිහට විතර මම මේවා කියලා දෙන්නේ. ඉතින් ඔයාලට මුල් videos ටික බැලුවොත් මේ video ලේසියෙන්ම අල්ල ගන්න පුළුවන්. මේ වීඩියෝ ඉන්නුත් බැලුවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඉතින් ඔයාලට පුළුවන් නම් ගිහිල්ලා වෙලා වෙන් කරගෙන ගිහිල්ලා ඒ වීඩියෝස් උත් බලන්න. ඔයාලට ගන්න දේවල් ගොඩක් තියෙනවා මේ වීඩියෝස් වල. ඉතින් වැඩි කතා නැතුවම අපේ වීඩියෝ එකට මම ලෝහිත දිසානායක. එහෙනම් අපි සුපුරුදු පරිදි අපේ Filmora software එක ඕපන් කරගමු. ඉතින් ඔයාලට පේනවා මම වීඩියෝ එකක් import කරගෙන තියෙනවා. ඉතින් මේ දේවල් ඔයාලා දන්නේ නැත්නම් මම දාලා තියෙනවා Filmora basic tutorial ටික playlist එකක් විදිහට. ඔයාලට පුළුවන් ඒවා ගිහලා බලන්න. බලලා මේ දේවල් ඉගෙනගෙන මේ වගේ advanced විදිහට edit කරන්න පුරුදු වෙන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරගමන් අපිම අපේ වීඩියෝ එකට ආයි. ඉතින් මේ වීඩියෝ එක මම මේ විදිහට timeline එකට drag and drop කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා මේ වීඩියෝ එකේ සාමාන්‍ය drone shot එක තමයි අරන් තියෙන්නේ. ඒකේ cinematic look එකක් අඩුයි. ඉතින් අපිට cinematic look එකක් ගන්න මේකට black bars දෙකක් add කරන්න වෙනවා. මේ උඩ නුයි පල්ලෙහානුයි black bars දෙකක් add වෙනවා. ඉතින් එතකොට තමයි ඒක cinematic look එකක් විදිහට එන්නේ. ඉතින් ඒකට අපිට මුලින්ම කරන්න වෙන්නේ අපේ effect tab එකට යන්න ඕනේ. effect tab එකට යන්න කලින් අනිවාර්යයෙන්ම ඔයා තාමත් මේ effect download කරගෙන නැත්නම් ඔයාලගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කනෙක්ට් කරගෙන ඉන්න ඕනේ ඔයාලගේ PC එකට හරි ලැප්ටොප් එකට හරි. ඉතින් මම කනෙක්ට් කරගෙන තියෙන්නේ මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක PC එකට. ඉතින් අපි යන්න ඕනේ effects කියන tab එකට. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ effects tab එකට ඇවිල්ලා මෙතන search bar එකේ search කරන්න cinema කියලා. cinematic හරි cinema හරි කියලා search කරාම ඔයාට එනවා මෙතන cinema 21.9 කියන effect එක. මේක download කරගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට මම drag and drop කරගන්නවා timeline එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක අපේ වීඩියෝ එකේ length එකට, ඒ කියන්නේ duration ඉවර වෙන තැනටම මෙහෙම ඇදගෙන ගිහිල්ලා ඒක expand කරගන්න. ඉතින් ඔයාලට පේනවා එතකොට මෙතනින් add වෙනවා black bars දෙකක්. ඉතින් මෙතකොට මේක සාමාන්‍ය cinematic look එකක් එනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක ඕපන් වෙනකොටම මෙහෙම තියෙනට වඩා තවත් ලස්සනට අපිට පුළුවන් මේ බාස් දෙක මෙතන මැද්දේ ඉඳන් උඩට ඕපන් වෙන විදිහට ඇනිමේට් කරගන්න එක. ඉතින් එතකොට තවත් මේකේ ලස්සනක් තියෙනවා, තාත්වික ගතියක් තියෙනවා. ඉතින් ඒකට අපිට පුළුවන් කරන්න
අපේ වීඩියෝ එකේ තප්පර 5ක් වගේ සිලෙක්ට් කරගෙන වැඩි එපා තප්පර 5ක් වගේ සිලෙක්ට් කරගන්න ඕපන් එක ගන්න. ඊට පස්සේ ඔයාලගේ වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකයි B එකයි ප්‍රෙස් කරලා කට් කරගන්න. එතකොට ඔයාලට සිලෙක්ට් වෙනවා වීඩියෝ එක කැපුණාට පස්සේ කට් වුණාට පස්සේ දෙවෙනි ක්ලිප් එක. එතකොට ආයි ෆස්ට් ක්ලිප් එක සිලෙක්ට් කරලා ඔයා යන්න ඕනේ ප්ලේ හෙඩ් එක මූඩ් එකෙන් හිල්ලා ඔයා යන්න ඕනේ මෙතන තියෙනවා ක්‍රොප් කියලා අයිකන් එක. මේ අයිකන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාම එනවා වෙනම වින්ඩෝ එකක් ක්‍රොප් ඇන්ඩ් zoom කියලා. ඒකේ ක්‍රොප් කියන එකට තමයි අපි ඉන්නේ. ඉතින් අපි යන්න ඕනේ මෙතන pan and zoom කියන එක තමයි අපි යන්න ඕනේ. ඉතින් pan and zoom කියන එකට මේ විදිහට shift වුණාට පස්සේ අපිට පේනවා මෙතන start end කියලා මෙතන තියෙනවා. ඉතින් ඒක හැමම තියලා මේ විදිහටම තියලා ඔයාලට පුළුවන් මෙතන රේෂියෝ කියන එක 16:9 කියන එක අයින් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන drop down එක ක්ලික් කරලා custom කියලා තියෙනවා. මේ custom එක ක්ලික් කරන්න. custom එක ක්ලික් කරලා මෙතන end කියන එක ක්ලික් කරනවා. ඔයාලට end එක ගාවටම මෙහෙම ක්ලික් කරන්න පුළුවන්. ඊපස්වට පුළුවන් මේක මේ විදිහට අපේ දෙපැත්තට මේක මේ විදිහට ඇද ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන උඩයි පල්ලෙහායි පුළුවන් උපරිමට යනකම් මේ විදිහට පොඩි කරගන්න ඕනේ. එතකොට පේනවා මෙතන සෙන්ටර් පොයින්ට් එකේ ඉඳලා පොඩි ඊතලයක් පල්ලට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ආයි මේක මේ විදිහට ඊතලයම ආයි උඩට අරන් යන්න ඕනේ සෙන්ටර් පොයින්ට් එක ගාවට. සෙන්ටර් පොයින්ට් එක ගාවට ගෙනිච්චට පස්සේ මේ ඊතලේ නැති වෙනවා. හරියටම මෙතන මේ කතරේ හරි විදිහට ආපු ගමන් සෙන්ටර් පොයින්ට් එකේ ඉඳන් ආපු ඊතලේ නැති වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන එකපාරක් ප්ලේ බටන් එක ක්ලික් කරලා බලන්න කොහොමද මේක ඇනිමේට් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට ප්ලේ කරලා බලන්න. ඉතින් ඔයාලට පේනවා අපේ බාස් දෙක ක්ලෝස් වෙන එකක් තමයි තියෙන්නේ ඕපන් නෙමෙයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතන අයිනෙම තියෙන පොඩි ඊතල දෙකක් වගේ එකක්. මේක ක්ලික් කරන්න. එතකොට එන්ඩ් එක ලොකු වෙලා ස්ටාර්ට් එක පොඩි වෙනවා. එතකොට මේකේ අනිත් පැත්ත තමයි වීඩියෝ එකේ වෙන්නේ. ඊවසට පුළුවන් මේක ඕකේ කරන්න. ඕකේ කරලා ඔයාලට පුළුවන් මේක මේ විදිහට ප්ලේ කරලා බලන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට සිනමැටික් ලුක් එකක් ගන්න ඔයාලගේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට පුළුවන් Filmora වලින් සිනමැටික් ට්‍රේලර් වීඩියෝස් හරි සිනමැටික් වීඩියෝ හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා සිනමැටික් විදිහට වීඩියෝ එඩිට් කරගන්න හොය හිටපු කෙනෙක්ට නම්. ඉතින් ඒ වගේ හොයපු කෙනෙක් ඉන්නව නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මම පුළුවන් විදිහට කමෙන්ට් සෙක්ෂන් වලට දන්නේ නැති ප්‍රශ්න වලට උත්තර දෙන්න බලනවා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. මම ලොදි දිසානායක.